ciao IT channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු picsArt software එකෙන් ඔයාලගේම ෆොටෝ එකක්, logo එකක් විදිහට create කරන්නේ කොහොමද කියලා. ඔයාලා select කරන්න මෙතන තියෙන pick canvas කියලා. ඒක select කරන්න. ඊට පස්සේ canvas එකේ size එක select කරන්න ඕනේ. කැමති size එකක් ඔයාලට select කරන්න පුළුවන්. කළා උඩ තියෙන ඊතලේ ටච් කරන්න. නැවතත් අවශ්‍ය ගානට අපි හදාගෙන ඊතලේ ටච් කරලා edit image කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යන්න add photo කියලා icon එකක් තියෙනවා. එතෙන් ගිහිල්ලා select කරන්න ඔයාලගේ ෆොටෝ එක. select කරලා මෙන්න මේ වගේ අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න ඕනේ. ඊට පස්සේ යන effect කියලා icon එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා colors select කරලා දෙන්න black and white color එක. color එක දීලා උඩ තියෙන හරි ලකුණ touch කරන්න ඕනේ. ඊට පස්සේ select කරන්න eraser කියලා icon එකක් තියෙනවා. ඒක select කරලා මෙතන තියෙන background එක ඔක්කොම erase කරගන්න ඕනේ. මෙතන පල්ලෙහා තියෙනවා draw කියලා icon එකක්. ඒක touch කරලා circle touch කරන්න. ඊට පස්සේ මම මේ වගේ වීඩියෝ එකේ කරන විදිහට ඔයාලත් කරන්න. මේ විදිහට ෆොටෝ එක වටේට circle එකක් draw කරන්න ඕනේ. ඊට පස්සේ icon එකක් තියෙනවා text කියලා. ඒක touch කරලා ඔයාලගේ logo එකේ නම දෙන්න. ඔයාලට කැමති නමක් use කරන්න පුළුවන්. type කරලා උඩ තියෙන හරි ලකුණ touch කරන්න ඕනේ. white එකෙන් එන හින්දා අපි color එකක් select කරනවා. black color එක දෙනවා. දීලා අවශ්‍ය තැනට අරගෙන එනවා logo එකේ නම. ඊට පස්සේ අපිට පුළුවන් කැමති font එකක් දෙන්න. ඔයාලට කැමති එකක් මෙතනින් select කරගන්න පුළුවන්. මම මෙන්න මේ වගේ එකක් select කරනවා. ඔයාලට කැමති නම් logo එකේ නම මේ විදිහට තියාගන්නත් පුළුවන්, bend කරන්නත් පුළුවන්. අපිට crop කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට වීඩියෝ එකේ කරන ආකාරයට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදාගත්තට පස්සේ උඩ තියෙන හරි ලකුණ ටච් කරන්න.
ඊට පස්සේ අපි මේ ලෝගෝ එකට කලර් එකක් දෙන්න ඕනේ. අපි ඇඩ් ෆොටෝ කියන අයිකන් එක ක්ලික් කරලා මෙන්න මම මේ වගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඔයාලට කැමති කලර් එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ ලෝගෝ එකම වැහෙන්න ඩ්‍රැග් කරගන්න ඕනේ. ඊට පස්සේ යන්න මෙතන අයිකන් එකක් තියෙනවා බ්ලෙන්ඩ් කියලා. ඒකට ගිහලා ස්ක්‍රීන් කියන එක දෙන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ ලෝගෝ එකක් ක්‍රියේට් වෙනවා. අපි දැන් ලෝගෝ එක ක්‍රියේට් කරලා ඉවරයි. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් කමෙන්ට් එකක් දාලා මගේ channel එක subscribe කරන්න. අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.